අයිබෝන් හැමෝටම අපි කලින් වීඩියෝ එකේදී බැලුවා කොහොමද සිම්පල් රවුට් එකක් ලියලා රවුට් එක ඇතුලේ සිම්පල් view එකක් කොහොමද රිටර්න් කරගන්නේ කියලා රවුට් ෆයිල් එක ඇතුලේ. එතකොට ඒක අපි කරපු සිම්පල්ම ක්‍රමේ දැන් බලමු අපි සාමාන්‍ය MVC ආකිටෙක්චර් එකට අනුව කන්ට්‍රෝල් එකක් හරහා කොහොමද view එකක් access කරන්න කියලා. ඒකට අපිට මේ රවුට් එකම යන්න පුළුවන් සහ මුලින්ම අපි කරගන්න දැන් අපි view එක හදලා තියෙන්නේ සහ අපි රවුට් ෆයිල් එක ගැන දැන් දන්නවා. අපි දැන් මුලින්ම කන්ට්‍රෝල් එකක් හදාගන්න ඕන. ඒකට අපි මෙතන ටර්මිනල් ගිහින් new ටර්මිනල් එකක් ගන්න. මොකද සර්වර් එක මේ ටර්මිනල් එක රන් වෙන හන්දා මම අලුතෙන් ටර්මිනල් එකක් අරගෙන කන්ට්‍රෝල් එකක් හදන කමාන්ඩ් එක තමයි ආටිසන් කමාන්ඩ් එකක් තියෙනවා. ඒකෙන් අපිට ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. කමාන්ඩ් එක තමයි php space artisan space make controller ඊට පස්සේ අපි දානවා අපේ කන්ට්‍රෝල් එකේ නම. අපි කන්ට්‍රෝල් එකක් සාමාන්‍යයෙන් ලියද්දි කැපිටල් වලින් පටන් ගන්නෙ. අපි මේකට දාගමු ස්ටුඩන්ට්ලා කන්ට්‍රෝල් කරන හන්ද ස්ටුඩන්ට් කන්ට්‍රෝලර් කියලා. ස්ටුඩන්ට් කන්ට්‍රෝලර් එක ගහලා එන්ටර් කළාට පස්සේ ඔයාලට පේනවා කන්ට්‍රෝලර් ක්ලියර්ට සක්සස් කියලා එනවා. අපි ගිහින් බලමු හරි කන්ට්‍රෝල් එක හැදිලා තියෙන්නේ. හරියටම බැලුවොත් එහෙම කන්ට්‍රෝල් එක අපි හදන කන්ට්‍රෝලර්ස් හැදෙන්නේ මේ ප්‍රොජෙක්ට් එකේ මේ app කියන ෆෝල්ඩර් එක ඇතුලේ http කියන ෆෝල්ඩර් එක ඇතුලේ controllers කියන ෆෝල්ඩර් එකේ controller ෆෝල්ඩර් එකේ ඔයාලට පේනවා මේ student control එක හැදිලා තියෙනවා. හරිනේ. එතකොට අපි student control එක හරහා අපි ෆන්ක්ෂන් එකක් හදලා ඒ ෆන්ක්ෂන් එක ඇතුලේදී view එක return කරමු. දැන් මෙතන ලියමු අපි ෆන්ක්ෂන් එකක් public function index හරි සාමාන්‍යයෙන් අපි ලියන විදිහේ ෆන්ක්ෂන් එක public function index කියලා මේ තියෙන අපි ෆන්ක්ෂන් නේම් එක මේකට ඕන් නේම් එකක් දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම මෙතන index page එකත් එක්ක වැඩ කරන්න ඕන හන්ද මම මෙතන index කියන නම use කරලා තියෙනවා. එච්චරයි. එතනින් එහා දෙයක් නැහැ. මෙතනට ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. දැන් අපි මේක ඇතුලේ ලියමු මේ index කවුරු හරි රවුට් එකක් කරා මේ index කියන ෆන්ක්ෂන් එක කෝල් කළොත් අර අපි කලින් හදාගත්තු student ෆෝල්ඩර් එකේ තියෙන index view එක return කරන්න කියලා. ඒකට අපි ලියනවා return view එකක් return කරන්න උනද අපි දානවා view වරහන් ඇතුලේ අපි දානවා student.index. මට කලින් වීඩියෝ එකේදී කියන්න බැරුණා මොකද්ද ඇත්තට මේ student.index කියන්නේ කියලා. මෙතන මේ return view කියලා කියපු ගමන් මෙයා හොයන්නේ කෙලින්ම මේ views කියන ෆෝල්ඩර් එක ඇතුලේ. view කියලා දාපු ගමන් මේ views කියන ෆෝල්ඩර් එක ඇතුලේ තමයි මෙයා බලන්නේ. ඒකට අපි කියන්නේ view student. ඒ කියන්නේ student කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන index කියන blade file එක return කරන්න කියන එක තමයි කියන්නේ. මේ dot දඩා අපිට folders හදාලා තව ඕන තරම් ඉස්සරහට යන්න පුළුවන්. ඒතර මෙතන කියලා තියෙන student folder එක ඇතුලේ තියෙන index කියන blade file එක return කරන්න කියලා. අපි දැන් student control එක හදලා index function එක ලියලා ඒක ඇතුලේදී index blade එක return වෙන්න ලියුවා. දැන් අපි බලමු web.php එකට ගිහින් අපි route file එකට ගිහින් route එකක් ලියලා කොහොමද මේ control එකේ තියෙන function එක call කරන්න කියලා. ඒකටත් අපි අර වගේම route get මේ වයිදි හැමතැනදීම get කියන එක use කරන්න. මම ඒ වෙයි වෙනස ඉස්සරහට කියලා දෙන්නම්. දැනට අපි get කියන එක use කරගෙන යනවා. student/all කමා කොටු වරහන් ඇතුලේ student controller ඔයාලට පේනවා මෙන්න මෙතන මම student controller ගැහුව ගමන් මෙන්න මෙතන use app http controller student controller කියන එක import වුණා. මේක වෙන්නේ මම මගේ අර extension install කරලා තියෙන හන්දා. එහෙම නැත්තම් ඔයාලා අනිවාර්යෙන් මේක manual type කරන්න ඕන location එක. නැත්නම් එයාට හොයාගන්න බෑ. ඒක දාලා double.class මේක ඇතුලේ අපි ලියන මොකද්ද අපි දාන function එක කියන එක. දාලා කෙරවලට semicolon එක දානවා. දැන් අපි route එක ලියලා ඉවරයි. student all කියන route එක call කළොත් අපි කියලා තියෙන student control එක ඇතුලේ තියෙන index function එක call කරන්න නැත්නම් index function එකට දාලා function එකේ තියෙන දේවල් ටික කරන්න කියන එක තමයි අපි මෙතන කියලා තියෙන්නේ. දැන් අපි බලමු මේ route එක call කරලා මොකද වෙන්නේ කියලා.
මේක තාම වැඩ කරනවා. හරිනම් අපි මේ උඩ රවුට් දැන් මේ රවුට් දෙකම එකයිනේ. ඒ හන්ද මේ උඩ රවුට් එක අපි කමිට් කරලා දාමු. දැන් අපිට ඇත්තටම බලා ගන්න ඕන මේ ඉන්ඩෙක්ස් ෆන්ක්ෂන් එක ඇතුළට ගිහින්ද මෙයා මේ වැඩේ කරන්න කියන එක. අපි නිකමට මෙතන ගහලා බලමු return success කියලා එනවාද කියලා. හරිනේ success කියන එකෙන් හරිය අපේ index function එක ඇතුලෙන් තමයි මේ වැඩේ වෙන්නේ. එතකොට ප්‍රශ්නයක් නැහැ. දැන් මේ student role කියන route එකට ආවොත් student control එක ඇතුලේ තියෙන index කියන function එකට අදාළ function එක මෙයා කරනවා. දැන් පොඩ්ඩක් ඔය බලමු. මෙන්න මේක comment කරලා. හිතන්න හදිසියවත් ඔයාලට මේ උඩ තියෙන student control එක import කරන්න බැරි වුණොත් මොකද වෙන්නේ? ඔන්න error එකක් එනවා. target class student controller does not exist. ඒ කියන්නේ student controller කියන එක මෙයා කියන student controller කියලා එකක් නැහැ කියලා. හේතුව මෙයාට student controller කියලා එකක් route file එකේදී මෙයාට හොයාගන්න ක්‍රමයක් නැහැ. ඒ හන්ද තමයි අපි අනිවාර්යයෙන් මෙතනට student controller එක import කරන්න ඕන. ඉතින් මෙතනදී මම use කරන extension එක මෙතන auto import වුණාට ඔයාලා අලුතෙන් control එකක් මෙතන දාන්න මේ විදිහට use student controller එකට දාලා F folder structure එක folder path එක මෙතනට දෙන්න ඕන. ඔයාලට පේනවා මේ කියලා තියෙන්නේ F folder එක ඇතුලේ http ඇතුලේ controllers ඇතුලේ තියෙන student controller කියන එක තමයි මෙතන කියලා තියෙන්නේ. ඒතකොට හොඳට මතක තියාගන්න target class not found කියලා error එක එන්නේ මේ class එක නැත්තම් control එක ඔයාලා ඒ file එකට import කරලා නැති වුණොත් තමයි. ඒක ආපු ගමන් මතක තියාගන්න. මතක් වෙයිටක් ගාලා දැන් ඔයගලන්ට අනිවාර්යෙන් ඔයගොල්ලෝ ඒ කියන class එක මේකට import කරගන්නයි අවශ්‍ය.